දේවා. හරි ලස්සන බණපදයක් එක තිබ්බා. මා පියෙහි සමාගච්ඡේ ප්‍රියං හා නිතර ඉඳපා. අප්පේහි ච කුදාචනං අප්‍රියං හා ඉන්න ඕන නැහැ. පියාණන් අදස්සනං දුක්ඛං ප්‍රියදේ ප්‍රියාය ඇති වුණොත් එහෙම බලනවා. ධනට වැඩියත් බලනවා කෝ අපේ හිතවත් හාමුදුරුවවද. ඊට පස්සේ වන්දනාවට ගියත් බලනවා කෝ මගේ හිතවත් හාමුදුරුවෝ ඉන්නවද කියලා මම මේ ධම්මපදේ ගාතාවට අනුව කියන්නේ. අප්‍රිය අය ඇති වුණත් එහෙමයි. දම්පොල්ලේ Taman ළඟ අප්‍රිය කෙනෙක් ඉඳගත්තොත් මෙහා මෙතෙන්ට ඇවිල්ලා. වන්දනා වෙලාවේ ළඟ ඉඳගත්තොත් තාම මෙහා මෙතෙන්ට ඇවිල්ලා. ඒ වගේ මේ ප්‍රිය අප්‍රිය භාවයත් එක්ක ගැටෙන්න ගියාම එයාට වැහෙන්නේ නිර්වාණ මාර්ගය. ඔය ඒ කාලේ භික්ෂුන් වහන්සේලාගේ ජීවිත කතාවක් ඇසුරින් ওই විස්තරයක් කළේ. දැන් ආපහු ඔයාලගේ ජීවිතේට කිඳා බහින්න. මේ ලෝකේ Taman කෙනෙකුට හිතවත් වුණා නම්, මේ ලෝකේ Taman කෙනෙකුට බැඳුනා නම්, මේ ලෝකේ Taman කෙනෙකුට ආදරය කළා නම්, මේ ලෝකේ Taman කෙනෙකුට සෙනෙහවන්ත වුණා නම් අනිවාර්යයෙන්ම බලන්න විඳපු සතුටට වැඩිය ගොඩාක් විඳලා තියෙන දුක හිතරි දෙනවා. Tamanට ඕන විදිහට කතාව නැතිකොට, Tamanට ඕන විදිහට සිනාව නැතිකොට, Tamanට ඕනකොට වේදිහට ළඟට එන්නේ නැතිකොට දුක හට ගන්නවා. වචනයකින් හිතරි දෙනවා. එක වචනයකින් දවස් ගණන් විඳවනවා. බලන්න ඔබ දෙස. ඔබ දෙස බලන්න. ප්‍රේමය නිසා නැද්ද විඳින්නේ දුක කියලා. ප්‍රාණීන් කෙරෙහි පමණක් නොවේ. ගස් කොළන් වලට පවා ප්‍රේමය, ආදරය, බැඳීම. මල් ගහක ලස්සන මල් පිපිලා තියෙනට ආසයි. නිතර බලනවා. කවුරු හරි මල් ටික කඩන්න ගියාට පස්සේ දුකයි. සතා සිව්පාවට ගොඩාක් ආදරෙයි. ආදරය කරලා ඒ සතා සිව්පාවට ලෙඩක් වුණාම හරි දුකයි. ගෙදර බලු පැටියෙකුට පූසෙකුට තියෙන ආදරේ බැඳීම බලන්න. අර මම දන්න හිතවත් පවුලක් තිබ්බ බලු පැටියෙක් කොහොම හදලා. ඊට පස්සේ බල්ලා මැරුණා. මැරිච්ච දවසට ඒ බලු පැටිය හදන්න හිටපු පුතා පිටරට හිටියේ. ඊට පස්සේ අම්මා කිව්වා මේ බලු පැටිය මැරුණා මෙහෙමයි කියලා. ඔක්කො හඬා වැළපුණා. නෑ මට යාගේ මිනිහා හරි බලන්න ඕන. කියලා දැන් ෆෝන් එකෙන් වීඩියෝ කෝල් එකක් කරන් දැන් අර පිටරට ඉන්න පුතාට පෙන්නන්න අර දවස් 3-4 කලින් වලේ දාපු අර බල්ලගේ මේ වල ගොඩ දැම්මා කියන්නකෝ. පැත්තම ගන්ධසහනයි. ඒත් ඕන. ඒ ගඳ ගන්න කුණ බලන්න ඕන. ප්‍රේමය. ආලය. රාගය. පුදුම සාගත දුකක් මේක. ඉස්සර බුද්ධ කාලේ ඔහොම කෙල්ලෙකුට ආදරය කරලා තරුණේ ඒක ගැනම හිත හිතා ඉඳලා කාලයක් ඉතින් හොය යනවා. හොය යනකොට ඒ කෙල්ල මැරිලා. සෝනට දානවා. සෝනට ගිහිල්ලා කොහෙටද දැම්මේ කියලා මිනිස්සුන්ගෙන් අහවල් යන්න කිව්වා. යනකොට ඇට සැකිල්ල විතරයි. ඇට කටු ටික විතරයි. ඒ කියන්නේ එච්චර කලින් මැරිලා තියෙන්නේ. ඒ ඇට කටු ටික බදාගෙන අඬලා තියෙනවා. ඇට කටු ටික බදාගෙන අඬලා තියෙනවා. ඇට කටු ටික බදාගෙන ඉඳලා තියෙනවා. ඒ ඇට කටු ටික බිරිඳ කරගෙන තියෙනවා. කොහොමද රාගය, කොහොමද ප්‍රේමය, කොහොමද බැඳීම? ඒකට එච්චර දුකක් විඳිනවා. ඊළඟට ඒ අපි ආදරය කරන, බැඳුන, ප්‍රේමය ඇති කරගන්න කෙනා තමන්ගේ හිත කොච්චර රිද්දක්ද? තමාව ගණන් නොගෙන ඉඳිද්දී, තමාව බැහැර කරද්දී බල්ලෙක් වගේ පිටිපස්සෙන් යනවා. ඔය බලු පැටව ඉන්නේ පයින් ගහන්න පිටිපස්සෙන් යනවා. ඒ වගේ යනවා. ප්‍රේමයේ දෝෂ. කිසි කෙනෙකුට වචනයක් කියන්න දෙන්නේ නැහැ. ප්‍රේමයේ දෝෂ. ඊට පස්සේ මේ ප්‍රේමයේ මේ බැඳීම මානසික ලෙඩකුත් එක්ක එකතු වෙච්ච ගම. දැන් අපි මුණ ගැහෙන්න ආවා පවුලක්. මේ ප්‍රේමයේ දෝෂ දිහා බලන්න. ආදරෙන් S2 වගේ හදපු දුව යම්මයි තාත්තේ දාලා ගිහලා. ඊට පස්සේ අහලා අම්මා ඇයි දුව අපිව දාලා ගියේ කියලා. නෑ මං යාළු වෙච්ච මේ කොල්ලා අඬනවා. කොල්ලා ගෑස් වලින් කඳුළු වැටෙනවා බලන්න මං කැමති නෑ. එයා වෙනුවෙන් මං ඕන දෙයක් කරනවා. ඊට කියලා ඇයි දුව මේ අම්මගේ තාත්තා ගෑස් වලින් කඳුළු වැටෙනවා උඹට පේන්නේ නැද්ද? දැනෙන්නේ නෑ. ඇයි අතෙන්ට වැඳිච්ච බැඳිල්ල. ඊට පස්සේ අම්මයි තාත්තයි දුව ගෙන්නගෙන ආවා. ඊට පස්සේ ආයෙත් දුව ගියා අර කොල්ලත් එක්ක. ඊට පස්සේ ගිහිල්ලා කිව්වා
ආය අම්මලා අඬලා කෙල්ල ගෙන්නනවා. ඇයි දුව අපිව දාලා යන්නේ? දාලා යන්න එපා. දැන් අම්මලාගෙත් බැඳීම නෙවෙයි. යන්නේ කාට යන්න දීලා උඹ විඳ ගන්න කර්ම විඳවපන් කියලා ඉන්නේ නැතුව. පිටිපස්සෙන් ගිහිල්ලා ඇයි මේ අරන් එන්නේ? ඒත් බැඳීමනේ. ඒක හොඳයිද නරකයිද කියලා මම විනිශ්චය කරන්නේ නැහැ. මම මේ කෙලෙසයක් ගැන කියන්නේ. බැඳීම, ප්‍රේමය, විඳින දුක. ඊට පස්සේ ආය අරන් එනකොට කිව්වා නෑ අම්මා. මං ගියේ. එයා මගේ නම අතේ කොටාගත්තා පච්චේකින්. මගේ නම. එයා මං වෙනුවෙන් එච්චර කැපවීමක් කළා. ඒ නිසා මං එයා අත්හරින්නේ. ඒ වෙලාවේ අම්මා ඒ අම්මගේ හැටි ටිකක් මෑත් කරලා බඩ පෙන්නුවා අර කෙල්ලට. බලාපන්. කෙනේ ළමයි ඉපදිලා තියෙන සීස කළා. උඹ ඉපදෙනකොට මට ඇති වෙච්ච පච්චේ ගැන උඹට හිතෙන්නේ නැද්ද? පුදුම රාගතයි. කෙල්ලගේ හිතට යන්නේ. එයා මගේ නම අතේ කොටාගත්තා. පුදුම රාගතයි. මේ කෙලෙසයක් විසින් මේ සත්වයාව නටවන නැටවිව. ඊට පස්සේ දැන් බලන්න මම කියන්න ගියේ ඔය ප්‍රේමයේ බැඳීම කියන එක ලෙඩත් මානසික ලෙඩත් එක්ක එකතු වෙච්ච ගමන්. දැන් කොල්ලත් වහ වැටිලා කෙල්ලට. දවසක් මගේ සුදු මැණික කියලා දැන් මේ කෙල්ල ආදරෙන් තියාගෙන ඉන්නකොට ඒ ගෙදර චූටි පූස් පැටියෙක් අර කෙල්ල දිහා බලාගෙන ඉඳලා. ඊට පස්සේ අර කොල්ලා උඹ මගේ සුදු මැණික දිහා පෙරියත කවුන්ට බලා හිටියා නේද කියලා පූස උස්සලා පොරේ දාලා. ලෙඩ නේද මේ? අසනීප නේද මේ? මොකද්ද මේ 10? ප්‍රේමය බැඳීම ආලය රාගය. ඔය වගේ සිද්ධියක් ඉස්සර වෙලා තියෙනවා පෙරම් පුරණ බෝධිසත්වයෙක්ට. ඒ තමයි තමන්ගේ බිරිඳට පුදුම ආසාවෙන් ඉඳලා. පුදුම ආසාවෙන් ඉඳලා. එහෙම ඉන්නකොට එයා කැමති නෑ තව කෙනෙක් බිරිඳට කතා කරනවට hina වෙනවට ළඟට එනවට කැමති නෑ. ඊට මෙයා යුද්ධෙට ගියා. යුද්ධෙට ගිහිල්ලා එනකොට බිරිඳ කිව්වා මේ පුරෝහිතයා මට කරදර කරන්න හැදුවා. ඊට පස්සේ ආපු කේන්තියෙන් ක්‍රෝධයෙන් පුරෝහිතය ඇතුළු සියලු සෙනඟ මරන්න රජුරු තීරණය කළා. කොහොම හරි පුරෝහිත නුවණක්කාරයි. ඒ පුරෝහිත වෙලා හිටියේ අපේ මහ බෝධිසත්වයෝ. ඊට පස්සේ අර රජුරවන්ට කියලා දුන්නා මේකේ ආදීන මේක සත්‍යයක් නෙමෙයි බිරිඳ බොරුවට මේක කියලා තියෙන්නේ කියලා. අවසාන රජුරවන්ට තේරුණා බිරිඳගේ තියෙන වලත්තකම නිසා මේ අනිත් අය පොළඹවා ගන්න කියලා. ඊට පස්සේ තමයි මෙයා ඒකට අවස්ථාව නොලැබුණ තැන මේ මගේ හිතේ ක්‍රෝධය ඇති කළේ. මමත් මේ බිරිඳට ආදරේ වැඩි නිසා ප්‍රේමේ වැඩි නිසා විමසන්නේ නැතුව මේ ධාර්මික මිනිස්සු මරන්න මට හිත ඇති වුණා. මේ ඔක්කොම මේ අකුසල් කරන්න පව් කරන්න අහස පොළොව නොහුලන පව් කරන්න හිත නැමුනේ මේ ගෑනිට තියෙන පෙරේතකම නිසා. උපනෝපන් ජීවිතේක ගෑණියෙකුට පෙරේතකමක් නම් ඇති වෙන්න එපා. බැඳීමක් නම් ඇති වෙන්න එපා. අත්හැර ගැනීමට නොහැකි බැඳීමක් නම් ඇති වෙන්න එපා කියලා දැඩිසේ අදිෂ්ඨාන කරලා තියෙනවා. හිත හොඳට ඒකේ වැඩුවා. එදා ඉඳලා නිවන් දකින ජීවිතය දක්වාම ස්ත්‍රියකට හිතේ බැඳීම හටගන්නේ. පමණක් නොවේ වෙන කාටවත් අතහැර ගන්න බැරි යාළුකම් හටගන්නේ. කවුද මේ? සාරිපුත්තයන් වහන්සේ. සාරිපුත්තයන් වහන්සේ සංසාරේම අත්හැර ගන්න බැරි ඇති යාළුකම් හටගන්න කෙනෙක් නෙවෙයි. උපනෝපන් ජීවිතේ යාළුවෙක් විදිහට කෝලිතයන් මොග්ගලන් මහරහතන් වහන්සේ බෝසත් කාලේ මුණ ගැහෙනවා. ඒ මුණ ගැහුණා කවදාවත් යාළුවා මාව දාලා ගියා ආතේරිය කියලා දුක හටගන්නේ නැහැ. කවදාවත් ගෑණියෙක් නිසා දුක හටගන්නේ නැහැ. සාරිපුත්තයන් වහන්සේට සංසාරේ පුදුමයි. ඒ කාන්තාවන්ට ප්‍රේත නොවීම, ඒ බැඳීම් වලට අකමැති වීම, ඒ ගුණය කුමක්ද? සාරිපුත්තයන් වහන්සේ මොන ගුණයෙන්ද අග්‍ර? ප්‍රඥාවෙන් අග්‍රයි. ඒ ප්‍රඥාවේ සංකේතයක් තමයි බැඳීම් වලට ආස නැහැ. ප්‍රඥාවේ සංකේතයක් තමයි බැඳීම් වලට පෙරේත නැහැ. ප්‍රඥාවේ සංකේතයක් තමයි ස්ත්‍රීන්ට ප්‍රේත නැහැ. බැඳී ඒ ප්‍රඥාවේ ස්වභාවය තමයි ඇත්ත ස්වභාවය තේරෙනවා, දරා ගන්න පුළුවන්. එහෙනම් මේ බැඳි වැටි පිටිපස්සෙන් යන හිතා දුක් වෙන දවස් ගණන් කන්නේ නැතුව බොන්නේ නැතුව බලාගත්තු ඇති බලාගෙන ෆොටෝ එකට පණ දිදි මැසේජ් එකට පණ දිදි
රෑ ලිවෙනකල් අනේ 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 කිය මැසේජ් ගගා මේ ඉන්නේ ඇයි මේ? මෝඩකම. ප්‍රඥාව නැති දෝෂය. ඔබ දෙස බලන්න. ඔබ දෙස බලන්න. ඔබ කවුරුන්ද කියා. මේ තථාගත ශ්‍රී සද්ධර්මයේ තියෙන නුවණැත්තන් දිසායි. ලාමකෝ මේ ලාමක බැඳීම් වලින් විඳවා ඇත්ත තේරුම් ගන්න නැතුව ලාමක භවයේම ගිලී අඳුරේම සිටින කෙනෙකුට නෙවෙයි. බැඳීම් හට ගන්න පුළුවන්. නමුත් බැඳීමේ ස්වභාවය, දුකේ ස්වභාවය කියන්ති හැදෙන්න ඕන මිනිස්සෙක්. හැදෙන්න ඕන මිනිස්සෙක්. ඒ නිසා තමන් කෙනෙකුට ප්‍රිය වෙනවා නම්, තමන් කෙනෙකුට බැඳෙනවා නම්, තමන් කෙනෙකුට හිතවත් වෙනවා නම්, තමන් කෙනෙකුට ආදරේ නම් අනිවාර්යෙන් කැමති විය යුතු දෙයක් තියෙනවා. ඒ තමයි දුක. ශෝක පරිදේව දුක්ඛ දෝමනස් වලට කැමැති විය යුතුමයි. උපමාවක් කියන බුදුරජාණන් වහන්සේ. පින්වත් මහණෙනි, ආහාරයක් ගත්තොත් ඒ ආහාරය අසුචි වෙනවා කියන එක සිද්ධ වෙනවද නැද්ද? කෑමක් කෑවොත් ඒක අසුචි වෙනවා කියන එක සිද්ධ වෙනවද නැද්ද? සිද්ධ වෙනවා ඒකාන්තයෙන්. බුදුරජාණන් වහන්සේ වදාලා ප්‍රිය දේවල් වෙනස් වීම නිසා ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස හට ගන්නවා කියන එක සිද්ධ වෙනවම. බැඳිච්ච කෙනෙක් නිසා ඒ බැඳිච්ච කෙනා වෙනස් වුණොත් සතුටක් උපදින්නේ නැහැ. දුකම උපදිනවා. ඒ නිසා පින්වතුනි, ඉපදීම මරණයෙන් අවසන් වෙනවා වගේ, තරුණකම වයසට යෑමෙන් අවසන් වෙනවා වගේ, නිරෝගීකම රෝගී වීමෙන් අවසන් වෙනවා වගේ, බැඳීම ප්‍රේමයෙන් දුකින්ම අවසන් වෙනවා. ශෝකයෙන්ම අවසන් වෙනවා. හඬ ඉඳ වෙනවා. වැළපෙන්න සිද්ධ වෙනවා. ඒ නිසා කැමැති තරම් බැඳෙන්න, දුකට කැමැති නම් ඕන තරම් ආදරය ඇති කරගන්න, ඕන තරම් ප්‍රේමයෙන් ඉන්න, ඕන තරම් හිතවත්කම් වලින් ඉන්න. දුකට කැමැති නම් දුක් විඳින්න. තවත් මොන දුකක්ද? තවත් මොන දඬුවම්ද? ප්‍රේමයෙන් ආලයෙන් බැඳි ඉන්න අයට අපි ඇයි දඬුවම්? බාහිර දඬුවම් කොමටද? ප්‍රේමයෙන් ආලයෙන් බැඳි ඉන්න අයට බාහිර දඬුවම් කොමටද? ඔවුන් හදවත ඇතුලින් විඳින දුක මදිද? මහා හැඩි දැඩි ඊලන්දාරිය අඬනවා ප්‍රේමය නිසා. මහා හැඩි දැඩි ඊලන්දාරිය අඬනවා ප්‍රේමය නිසා. මහා ලොකුයි කියන මිනිස්සු මේ කඩාගෙන වැටෙනවා ප්‍රේමය නිසා. මහා ලොකු වගේ කතා කරන අය චූටි බබාලා වගේ කතා කරනවා ප්‍රේමය නිසා. අවසානයේ උන්ගේ දැස් රතු වෙනවා. ඇස් වලින් රූරා කඳුළු වැටෙනවා ප්‍රේමය නිසා. ඒ නිසා ඕන තරම් බැඳින් ඇති කරගන්න හදන්න ආසන. වැළපෙන්න ආසන. පින්වතුනි, ජාතක කතාවල තියෙනවා කොල්ලෙක් කෙල්ලෙකුට බැඳුණා කියන්නේ. ඒ කෙල්ල ඒ ආදරයෙන් වෙනස් වෙන්නේ නැත්තම්, ඒ බැඳීම වෙනස් වෙන්නේ නැත්තම්, කාපු කෑම අසුචි වෙනවා කියන එකත් වෙනස් වෙන්න ඕන කියනවා. කන කෑම බීම අසුචි වෙනවා කියන එක සිද්ධ වෙනවා නම්, කෙල්ලෙක් වෙනස් වෙනවා කියන එකත් සිද්ධ වෙනවා කියනවා. තව සමහර අය ගොඩාක් දුක් විඳිනවා. තමන් එයාට ආදරය කරනවා. එයා තමන්ට ආදරේ නැහැ. තමන් බලාපොරොත්තු වෙන විදිහට ආදරය දෙන්නේ නැහැ. ප්‍රේමය දෙන්නේ නැහැ. සෙනෙහස දෙන්නේ නැහැ. එයා සමහරට අපිව අත්හරිනවා. එතකොට අපි පිටිපස්සෙන් යනවා ආදරේ හිඟා කරනවා. ප්‍රේමය හිඟා කරනවා. හිතවත්කම හිඟා කරනවා. මාව අත්හරින්න එපා කියලා කියනවා. ඔබ කැමතිද ඒ වාගේ තැනකදී උත්තරයක් ගන්න විදිය බුදු කෙනෙක්ගේ වචන ඉගෙන ගන්න නැද්ද? මම නම් ආසයි. මං ආසයි ඒ වගේ තැන්වල බුදුරජාණන් වහන්සේ මොනවද දේශනා කළේ කියලා දැනගන්න. ඔයාලා අතරත් ඇති ඒ වගේ අය. ඒ නිසා මම හරි ලස්සන කතාවක් කියලා දෙන්න. තමන් කෙනෙකුට ගොඩක් ආදරය කරද්දි එයා අපිට ආදරය කරන්නේ නැත්තම් ඒ වගේ තැනක කොහොමද උත්තරයක් ගන්නෙ? හරි ලස්සන කතාවක්. මේක ජාතක කතාවක්. ඒ ජාතක කතාව මං හිතනවා ඉගෙන ගන්න එක හරි වටිනවා කියලා. මේ ජාතක කතාවේ නම පින්වත්නි පක්කගෝධ ජාතකය. මේ ජාතක කතාව තියෙන්නේ අපේ පින්වත් ලොකු ස්වාමීන් වහන්සේගේ නුවණ වැඩෙන බෝසත් කතා පරිවර්තනයේ 34 පොතෙන් තමයි මම මේ ජාතක කතාව විස්තර කරන්නේ. හරි අගේ අපි කෙනෙකුට ආදරය කරද්දී, සෙනෙහස දක්වද්දී
අපි කෙනෙකුට හිතුවත් ඉඳිද්දි එයා අපිව ගණන් ගන්න නැත්තම් එයා අපිට මේ එයාගේ මේ රෙස්පෙක්ට් පෙන්වනවා නම් එයා ගණන් උස්සනවා නම් දැන් හරියට තියෙනවනේ ගණන් උස්සන එක. එතකොට මොකද කරන්නේ? ඒ දවස්වල බුදුරජාණන් වහන්සේ වැඩ හිටියේ සවැත් නුවර. ඉතින් ඔය අතර මිනිස්සෙක් ඈත ගමක මිනිස්සෙකුට ණයක් දුන්නා. ඒ මිනිහයා ණය ගෙවන්නේ නැහනේ. ගෙදරුන් දැත් එකෙක්තු වෙලා මේ මිනිහයා ඈත ගමට ගිහිල්ලා ගොඩීපල්ල ණය. අර මිනිස්සු ඉතින් ණය ටික හරි ගස්සලා දුන්නා. ඒකත් අරන් මගදී එනකොට කැලේ මැදින් වැද්දෙක් හම්බුණා. ඒ වැද්දා මේ මිනිසුන්ට ගෙවුවා උඹලා ඉතින් දුර ඉඳලා දෙන්නේ අනේ හරි දුර ඉඳලා. ආයෙනම් මම ගිනි අඟුරු පල්ලි අඟුරු වලින් පුච්චපු තලකුයි කියනවා කියලා කෙහෙල් කොලේ කොතලා දුන්න උඹලා යන ගමන් කාපල්ලා. ඊට පස්සේ දැන් ඔන්න ඈතට ටිකක් දුර යනකොට හරි මහන්සි කෑම බඩගිනි වුණා. ඊට පස්සේ මොකද උනේ? අර මිනිස්සයා ගෑනු කෙනාට කිව්වා ගිහිල්ලා වතුර ටිකක් හොයාගෙන වරින්කෝ බං. මේ තියෙන එකක් කන්න මං එතකල් ආන්සි වෙන්නම් කිව්වා. ඊට පස්සේ දැන් බිරිඳ වතුර ටිකක් හොයන්න ගිය අතරේ මේ මිනිහා අර පුච්චපු තලගොයා සම්පූර්ණයෙන්ම කෑවා. කාලා දැන් අනිත් පැත්තට හැරිලා ආන්සි වෙලා ඉන්නවා. දැන් කේල් කොලේ විතරයි. ඊට පස්සේ මෙයා කියනවා දැන් ගෑනු කෙනා වතුර අරන් ආවා. ආපු ගමම මෙයා කිව්වා බලාපන්කෝ මං විච්ච වැඩි. ඇයි කියලා කිව්වා. මම මේ ඩිංකක් මහන්සිට ඇස් දෙක පියාගත්ත විතරයි මේ තලගොයා පැනලා ගියානේ කියලා කිව්වා. ඒක ගෑනු කෙනා කල්පනා කළා අනේ මේ කමන්නේ අඟුරු පල්ලේ දමාපු තලගොයාත් පැනලා ගියා නම් ඉතින් ආයෙ කතා කරන්නත් දෙයක් නැහැ. අපි මේ වතුර ටිකක් බීලා හරියන් කියලා ගෑනු කෙනා හිත හදාගෙන ගියා. පපුව පිච්චුණා. මෙයාම ආදරේ නැහැ. කන එකක් එකට කාපල්ලපො. ඇයි මේක මිනිස්සේ තනියෙන් කෑවේ? දැන් ඔය වගේ බෝලේ බැස්සිලි හොඳට තියෙනවනේ. ඔබ දෙස බලන්න. හොඳට බැනලා හිත රිද්දලා පස්සේ මැසේජ් එකක් එවනවා මේ මම දන්නවනේ ඔයා තරහ වෙන්නේ නැහැ කියලා. මම ඕවා දන්නේ ළමයි මට ඇවිල්ලා කියන ඒවා. ලස්සන බෝලේ බැස්සුව අහු වෙනවා. මම මොනවා කළත් ඉතින් ඕ මේ මාත් එක තරහ වෙන්නේ නැහැ කියලා දන්නවනේ. කියලා හිත රිද්දන්න පුළුවන් රිද්දිලි හොඳටම කරපන්. ඒත් අහු වෙනවා. බබාලා අහු වෙනවා. ඊට පස්සේ මොකද උනේ? දැන් මේ කෙල්ලට හරියට මේ ගෑනු කෙනාට හිත හරියට රිදුනා. මෙච්චර ආදරෙන් ඉන්නවා. මේ මනුස්සයා පොඩ්ඩක්වත් මට ආදරේ නෑනේ. මාව ගෑනු කමේ විතරක් තියාගෙන ඉන්නවා. සෙනෙහස ආදරේ සෙනෙහස. මේ ස්වාමියෙක්ගෙන් බලාපොරොත්තු වෙන ආදරේ මේ මිනිස්සයා මට කලඳක් දෙන්නේ නැහැ. කිකියා මෙහෙම ඉන්න ගමන් දෙවුරම් මෙහෙර ළඟින් යන්න. මේ මිනිස්සුන්ට ආපහු පිපාසයක් ඇදිලා. ඒ කාලේ දෙවුරම් මෙහෙරේ ලොකු පින්තාලියක් තිබිලා තියෙනවා. ওই පින්තාලෙන් වතුර බොන්න ගොඩ වුණා. එදා බුදුරජාණන් වහන්සේ වැඩ හිටියා. බුදුරජාණන් වහන්සේ මේවා දිවසින් දැක්කා. කතා කළා. පින්වතුන් කොහෙද? ස්වාමීනි ඈත ණයක් ගේන්න ගිය ගම. බොහොම හොඳයි. ඉඳගත්ත එතන ගිහින්. ඉතින් බුදුරජාණන් වහන්සේ යන උපාසිකාවගෙන් උපාසිකාව ඔබගේ ස්වාමියා හරි සෙනෙහවන්තව ඉන්නව නේද? මොන සෙනෙහසක්ද ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ. මේ දැන් එනකොටත් පුලුස්සපු තලගොයා පැනලා ගියා කියලා කිව්වනේ මේ මිනිහා තනියෙන් කාලා. මේ කියන්නේ කොච්චර මේ කාන්තාව ඉවසුවත් අදාළ වෙලාවව පයින්නවා. දැන් ඉවසනවා කියන එක සම්පූර්ණයෙන් ඉවසනවනේ. නමුත් කොච්චර ඉවසලා හිටියා අවස්ථාව ආපු ගමන් පයින්නවා. බුදුරජාණන් වහන්සේ ඉදිරියේ පැන්න වචනේ දෙයට. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාළා නෑ උපාසිකාව දැන් ඔහොම වුණාට ඔයාගේ සෙනෙහස මේ මිනිස්සයා තේරුම් ගත්තොත් එහෙම ඔයාට හැම සැප සම්පතක්ම ලැබෙනවා. ඉස්සරත් එහෙම වෙලා තියෙනවනේ ඔයාලා දෙන්නට කිව්වා. ඊට පස්සේ මේ උපාසිකාව ස්වාමීනි ඉස්සර මොකක්ද උනේ? එහෙනම් අහගන්න කිව්වා. ඉස්සර බොහෝ මේ පුරාණ කාලේ බරණැස් නුවර බ්‍රහ්ම දත්ත රජුරවන්ට පුතෙක් හිටියා. ඒ රජුරවන්ට හිතුණා මේ පුතා රජකම ගනිද්ද දන්නේ නැහැ කියලා පුතාට කිව්වා උඹ ඈතකට ගිහිල්ලා ජීවත් වෙලා මම මැරුණාට පස්සේ ඇවිල්ලා රජකම ගන්න.
ඉතින් මේ මිනිහයා යන්න මේ රාජකුමාරයා යන්න හදනකොට ඒ රාජකුමාරයාගේ බිරිඳ කිව්වා ඔයා තනියෙන් යවන්නේ මංගේ සෙනෙහවන්ත ස්වාමියා මං ඔයාව අත්හරින්නේ මං ඔයත් එක්ක එනවා කියලා. බිරිඳත් එයත් එක්කම කටෝර දුක්ඛන්දරා විඳින්මින් පාගමනින් ඈත ගම්නියන් වලින් ගිහිල්ලා කැලේ එක්තරා ජනපදයක වනමල් පලාපල කමින් ජීවත් වුණා. ඒ බිරිඳ ජීවිතේ කැප කළා ස්වාමියා වෙනුවෙන්. එච්චර ආදරේ. ඊට පස්සේ ඔන රජුරෝ මැරුණා. මැරුණාට පස්සේ යුව රජුරෝ අර ඈත කැලේ ඉඳලා මේ බිරිඳත් ගෙන්නගෙන එනකොට අතරමඟදී අර විදිහටම වැද්දේ තලගොයේ පුච්චලා දුන්නා. අතරමඟදී කණ්ඩ කියලා. ඊට පස්සේ දැන් ගිනි අඟුරු වලින් පුච්චපු තලගොයි. ඊට පස්සේ මෙයා තෝතාගෙන ඔහොම යනකොට ආයෙ මගදී මහන්සි වෙලා බඩගිනි වෙලා කිව්ව බඩගිනි ඉස්සලා වතුර ටිකක් හොයාගෙන ඉන්න කියලා බිරිඳ එවුවා මෙයා ගහක් යට ඉඳගෙන. ඊට දැන් බිරිඳ වතුර හොයගෙන ඇතුළේ යන අතරේ දැන් මෙයා මොකද කරේ තලගොයක් කෑවා. කාලා වාලිගේ හරියේ පොඩි කොට කෑල්ලක් අතේ තියාගෙන හිටියා. පුච්චපු කෑල්ල. අර තලගොයාගේ වාලිගේ පොඩ්ඩක් අතින් තියාගෙන හිටියා. ඊට පස්සේ අරයා වතුර හොයාගෙන එනකොට මෙයා කිව්වා බලාපන් අනේ සොඳුරී වෙච්ච වැඩි. ඇයි කිව්වා? මට මේ ඇස් දෙක පියවිච්ච අතරේ මේ තලගොයා පැනලා යන්න ගියා. මං පැනලා යනකොට අල්ලගත්තේ වලිගේ කඩාගෙන මේක පැන්නක් කරා. ඊට පස්සේ ඒ රාජකුමාරී කල්පනා කිව්වා කමන්නේ ස්වාමී අපි යන් මොනව කරන්නද? ගිනි අඟුරු පල්ලි දමලා පුච්චපු තලගොයත් පැනලා ගියා නම් ආයෙ කතා කරන්නත් දෙයක් නැහැ. ඒ නිසා අපි යන් කියලා. හිතේ පිච්චෙනවා. ඔය සාමාන්‍යයෙන් තේරෙන්නේ නැතිකොට ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි කතා බහ විශේෂයෙන් කතා නොකලාට ගෙදර ස්වාමියයි බිරිඳයි එහෙම නැත්නම් ආදරය කරන දෙන්නේ එකට ඉද්දි තවක් කෙනෙකුට නොදී අනිත් කෙනා යන් කෑමක් කෑවා අනිත් කෙනාට ඒක වේදනාවගෙන දෙනවා. ඒක තමයි ප්‍රේමයේ ස්වභාවය. ඒක තමයි ආදරයේ ස්වභාවය, බැඳීමේ ස්වභාවය. ওই දුක විඳින්න වෙනවා. ඒ දුක විඳින්න වෙනවා. කොච්චර මිනිස්සු දුක් අඳරා කියනවද ස්වාමියා තනියෙන් හොටෙල් වලින් කනවා අර මිනිස්සු ගෙදරදීන් බලාගෙන ඉන්නවා. ඔයගේ දේවල් කොච්චර තියෙනවද? සමහර ගෙදර රණ්ඩු සරුවල් වුණාට පස්සේ දැන් ඉස්සර තියෙනවා ගෙවල් වල දෙන්න රණ්ඩු වුණත් ඇත්තට මේ සෙනෙහසේ ස්වභාවය රණ්ඩු වුණත් මේ කෑම යන්නේ නැතුව ඉන්නේ. උයලා කෑම එක මේසෙ තියෙනවා. තේ එක හදලා මේසෙ තියෙනවා. දෙන්න කතා නොකලාට. නමුත් අද තියෙන ප්‍රශ්නේ තමයි පවුල් වල දෙන්න රණ්ඩු වුණාට පස්සේ එදාට කෑම නැහැ. උඹට දෙන්නේ නැහැ මං තම්බලා. උඹට තේ හදන්න මෙහි දාසියෝ නැහැ. ගෙවල් වල අරුබුද පිච්චි ඉන්නේ. ආයෙ දවස් දෙක ඔය දුකත් විඳලා ආයෙ දවස් දෙකක් ගියට පස්සේ ආයෙ පටලැවෙනවා. ඇයි මේ? ප්‍රේමය, බැඳීම, කාමය, රාගය, රතිය. Tamanට කණ්ඩ බොණ්ඩ නොදී බඩගින්නේ තියපු බිරිඳ සමග ආයෙ සහවාසයට යනවා. බැඳීම, රාගය, කාමය, ප්‍රේමය. ඒ දුක විඳින්න වෙනවා. ඒ දුක විඳින්න වෙනවා. මම මේ දහම් කරුණු කියන්නේ ඔබ වෙන් කරන්න නෙවෙයි. ඔබ ඈත් කරන්න නෙවෙයි. විඳින දුක තේරුම් ගන්න. ඒක ඉවසන්න පුළුවන්. ජීවිතේ තේරුම් ගන්න පුළුවන්. දහමේ පිහිට ගන්න පුළුවන්. සත්‍ය තේරුම් ගන්න පින්වත්නි හැමදාම මෝඩකමෙන් ඉන්න එපා. අඳුරේ ඉන්නවා කියලා දැනගෙන අඳුරේ ඉන්න. ඒක එළියක් දැක්කොත් දුවයි. අඳුරේ ඉන්නවා කියලා දැනගත්තේ නැති කෙනාට එළියක් වෙන්නත් යාට තේරුම් නැහැ. ඒකයි. එතකොට පින්වත්නි දැන් ඔන්න බෝධිසත්වයෝ අර දැන් ඔන්න යුව රජුර ඇවිල්ලා රජ වුණා. බිසව අගමේසිය වුණා මොකවත් නැහැ. අගමේසිය කළා මිසක්කා විශේෂ වරප්‍රසාද තුටුපඬුරු මොකොත් නැහැ. කොහොම හරි මේ බෝධිසත්වය තමයි පුරෝහිත වෙලා හිටියේ. පුරෝහිතට වැටුණා යුව. මේ රජුරෝ අගබිසවට ආදරේ නැහැ කියලා. ඊට පස්සේ රජුරෝයේ අගබිසවයි රාජසභාවේ ඉන්න වෙලාවේ හොඳට ප්ලෑන් කළා පුරෝහිතය ඇහුවා අගබිසවගෙන් ඈබිසව උන්වහන්සේ මේ ඔබ වහන්සේ මේ අගබිසව වුණා විතරයි
කෝ ඉතින් අපිටවත් මොකු සත්කාර කළේ නෑනේ රජුරුවන්ගේ පුරোহিত තැන කියලා. අපිට තුටුපඬුරක් දුන්නේ නෑනේ කිව්වා. ඊට පස්සේ අගබිසෝ කිව්වා පුරোহিত පඬිතුමනි ඔබතුමාට මොන තුටුපඬුරු දෙන්නද? මටත් මේ අගබිසව කියන නම මිසක්කා ලැබිච්ච දෙයක් නෑ කිව්වා. අනේ එහෙම වෙන්න බෑ බිසෝන්නම් සොහොම කියන්න එපා. මේ වගේ මහරජ කෙනෙක් අගබිසවකට සත්කාර සම්මාන කරන්නේ නැහැ කියන එක සිද්ධ වෙන්නේ නැහැ. අනේ පඬිතුමනි ඔබතුමා මොනවද දන්නේ කියලා ඇහුවා. මේ රජතුමාගේ හැටි දන්නේ මන්නේ කිව්වා. අපි දෙන්න මං දහදුක් ඉඳලා ඈත කැලේක ඉඳලා අපි දෙන්න ජීවත් වෙලා එනකොට මටත් නොදී තලගුයි මස් කාපු රජෙක් කොයි ඉන්නේ කිව්වා. මෙතෙක් ඉවසලා අර ගෑනු කෙනා දැම්මනේ වචනේ රාජසභාවේ. මොනවා ඉවසුවත් ওই පරණ කේස් අදාළ තැනකදී එළියට දාන එක ස්ත්‍රීන්ගේ ස්වභාවයක් කියලා. ඊට පස්සේ පුරোহিত තැන කිව්වා අනේ දෙවියන් සොහොම කියන්න එපා. අපේ රජතුමා එහෙම කෙනෙක් නෙවෙයි. ඇත්තද රජතුමනි කියලා ඇහුවා. ඊට පස්සේ රජතුමා පිටබලා ගත්තා. රජතුමනි මේ මෙහෙම දෙයක් වුණාද? රජතුමා නිහඬ වුණා. ඊට පස්සේ යන්න මට කියන්න ඕමනා තියෙන වචන ටික දැන් තමයි තියෙන්නේ. දැන් මං කියන්නේ මම මේක කියන්නේ අපි කෙනෙකුට ගොඩක් ආදරය කරනවා. අපි කෙනෙකුට ගොඩක් බැඳීමයි, සෙනෙහසයි. නමුත් එයා අපිට ආදරය දෙන්නේ නැහැ. එයා අපිට සෙනෙහවන්ත නැහැ. එයා අපිට පීඩාව දෙනවා. එයා අපිව බැහැර කරනවා. ඒතකොට ඒ වගේ තැනකදී කොහොමද දැන් මෙතන උනේත් එහෙමනේ. බිරිඳ ගොඩක් ආදරේ ස්වාමියාට, ස්වාමියා ආදරේ නැහැ. එතකොට කියනවා මේ හරි ලස්සනයි ඒක. පුරোহিত සිටු දේවියට කියනවා යමෙක් තමාට මුදු සිතින් නෙමෙයි නම් තමාත් පෙරලා නැමිය යුතුයි. ඒ තමයි තමාට කෙනෙක් ආදරේ මෘදු වචනින් කතා කරනකොට එයාට සැර වෙන්න හොඳ නැහැ. තමා මෘදු වචනේ දෙන්න ඕන. තමා ඇසුරු කරන විට හොඳින්, තමාත් ඇසුරු කළ යුතු හොඳින්. තමන් දැහැමිව හොඳින් කෙනෙක් ඇසුරු කරද්දී තමාත් ඒ දැහැමි ඇසුර දෙන්න ඕන. තමාගේ කටයුතු කරන කෙනාට තමාත් පෙරලා උදව් කළ යුතුයි. මහත්තයාගේ ඇඳුම් බිරිඳ සෝදනවා නම් ඊළඟට උයලා පියලා දෙනවා නම් අතුපතු ගාලා ඔක්කොම වැඩ ටික කරලා දෙනවා නම් එයාගේ වැඩවලට උදව් වෙන්න ඕන. එයා උයනකොට ගිහිල්ලා මේ එළවලු සුද්ධ කරන ඒවා, ඒ උයනකොට උදව් කරන ඒවා, අස්පස් කරනකොට උදව් කරන ඒවා, ඒව කරන්න ඕන. ඒක තමයි මේ ගිහි ජීවිතේ. දැන් මම පැවිදි ජීවිතය ගැන මුලින්ම කිව්වා. පැවිදි ජීවිතේ බැඳීම කියන්නේ නිවනට බාධාවක්. ප්‍රේමය කියන්නේ නිවනට බාධාවක්. හිතවත්කම් කියන්නේ නිවනට බාධාවක්. අනවශ්‍ය හිතවත්කම්. මේ කියන්නේ ගිහි ජීවිතේ. ගිහි ජීවිතේ මොලොක් වචන gedara තියෙන්න ඕන. එකිනෙකාට උපකාර කර ගැනීම gedara තියෙන්න ඕන. ඊළඟට තමාට අවඩක් කරන කෙනාට තමා හිතවත් වීම පළක් නැහැ. තමාට අවඩ නම් කරන්නේ ඒ කෙනා ගැන හිතවත් වීම පළක් නැහැ කියන්නේ. තමා වෙත නොයනා කෙනා වෙත තමා කොහොමද යන්නේ? යමෙක් තමාව අත්හරිනනම් තමා දෝ අත්හැර ඔහුට ආසා නොකළ යුතු. ඔය කියන්නේ තරුණ ළමයිගේ ප්‍රේම කතාව. තව කවුරු හරි තමාව අත්හරිනවා නම් අත්හැරලම දාන්න. උඹට මාව එපා නම් එපා. මටත් එපා. පිටිපස්සෙන් බලු පැටියෙක් වගේ වැටිගෙන යන්නේ නැහැ. සිංහෙක් වගේ නතර වෙනවා. කෙනෙක් තමාව අත්හරිද්දි, තමාව කෙනෙක් බැහැර කරද්දි, උඹ මට එපා කියද්දි එතනම නතර වුණු පිරිමියා. සිංහෙක්. ආය අඩියක් තියලා අනේ කියලා පිටිපස්සෙන් ගියොත් බලු පැටි. බලන්න ගන්න තීරණයෙන් තමන්ගේ පෞරුෂය තීරණය වෙන්නේ නැහැ. පෞරුෂය තීරණය වෙන්නේ නැහැ. අද කාලේ මොන පෞරුෂයක්ද? අද කාලේ මොන චාරයක්ද? මීට අවුරුදු 15කට විතර 20කට කලින් ඔය අපි ඉස්කෝලේ යන කාලවල. ඒකට ඒ කාලවල මේ ඔය ඉස්කෝලවල ටියුෂන් ක්ලාස් වල ඔය තරුණ ළමයි ජීවිතවල ප්‍රේම කතා ඇති වුණත් කොල්ලෙක් තමයි මේ කෙල්ලෙකුට හිතවත් වෙලා ආදරය ඇති කරගෙන අනේ මං ඔයාට ආදරයි කියලා කියන්නේ. අද බලන්න. මේ චූටි පැටව කෙල්ලෝ හොයා යනවා මං ආදරේ ඔයාට. මං ආදරේ ඔයාට. මට ඔයාව නැතුව බෑ. මේ පොඩි කෙල්ලෝ හාල් මැසියෝ වගේ. මොන චාරයක්ද? මොන ධර්මයක්ද? මොන හැදියාවක්ද? ඊට පස්සේ අර කොල්ලා ගණන් ගන්නෑ. දැන් අර මේ
අර ඉස්සලා කිව්වේ ඒ වගේ නම් අනිත් පැත්තට හරවා ගන්න. ආයි පිටිපස්සෙන් එනවා. පිටිපස්සෙන් එනවා. තමාව යම් කෙනෙක් අත්හැරියෝ. තමා බැහැර කළොත් අත්හැරලම දාන්න කියනවා. තමයි කියන සිංහකම. දැන් මේක වරදවා තේරුම් ගන්න පවුල් පන්සල් කඩා ගන්න එපා. මේ කියන්නේ මම මේ කැම්පස් වල ළමයිනේ මේකට දායකත්වය දරලා තියෙන්නේ. මම මේ ඔයාලගේ තරුණ ජීවිතේ දුකක් නිවා ගන්න කාරණාවක් කියන්නේ. පිටිපස්සෙන් යන්න එපා. අත්හරින කෙනා අත්හැරලම දානවා. යමෙක් තමාව අත්හරින නම් තමාද ඌ අත්හැර ඌට ආසා නොකළ යුතුය. මේ රහතන් වහන්සේලා දරාගෙන ආපු ගාථාවක් විස්තර කරන්නේ. තමාට හිතවත් නැති කෙනා හා ඇසුර පවත්වා පළක් නැහැ. තමාට හිතවත් නැහැ. කොහොමද හිතවත් නැති? කෙල්ලෙක් කියන්නේ ගෙදරකට අම්මට තාත්තට බරක් වෙන්නේ කෙල්ලගේ චරිතය. ටියුෂන් යනකොට පිටිපස්සෙන් ඇවිල්ලා අම්මා කෙල්ල රැකගෙන තමයි කැම්පස් එකට යවන්නේ. රැකියා ආයතනයට යවන්නේ. එතකොට මේ කෙල්ලගේ ජීවිතේ වටිනාම දේ බවට පත් වෙන්නේ කෙල්ලගේ චරිතය. ඒ කෙල්ල ආදරය කරන කොල්ලා ඒ කෙල්ලගේ චරිතයට හානි කරන්න දෙනවනම් එතන හිතවත්කම නැහැ. පිළිතුරුකම නැහැ. එතකොට ආදරේ කියලා චරිතයට හානි කරන්න එනවනම් එයා හිතවත් නැහැ. එතකොට නුවණ තියෙනවා නම් ප්‍රඥාව තියෙනවා නම් ඒ කෙනාගේ අසුර වැඩක් නැහැ. පුදුම එකක් එතන. මේ විදිහට බැලුවොත් කීයෙන් කීයක් ප්‍රේම ගතා ඉතුරු ඉඳන්නේ. ඊට පස්සේ තමාව බැහැර කළා අත්හැරලා එපා ඔයා කිකිය අත්හැර යනකොට ඒ පිටිපස්සේ යන්න එපා කියනවා. ඇයි තමාට ආදරය කරන්න ලෝකෙ එක්කෙනයි දෙන්නේ? කවුරුත් නැතත් තමන්ගේ අම්මා ඉන්නවනේ තාත්තා ඉන්නවනේ. තමාගේ චරිතෙත් රැකගෙන තමාට ආදරෙන් සෙනෙහසෙන් තමාව තේරුම් අරගෙනත් ඉන්න බැරි නම් ඒ වගේ අය අත්හරින්න කියනවා. කියන්නේ තමන්ට ඕන ඵලය එතන නැහැ. ගහක ඵලයක් නැතිකොට කුරුල්ලොත් ඒ ගහ අත්හරිනවා. ගසේ ගෙඩි නැති විට කුරුල්ලා යනවා නොවේ ගෙඩි ඇති ගහක් හොයන. ඇයි අම්මගේ ආදරේ තියෙන්නේ? තාත්තගේ ආදරේ තියෙන්නේ? සහෝදර සහෝදරයන්ගේ ආදරේ තියෙන්නේ? සුදුසු කාලයේදී ඔවුන් ආදරේ සොයලා දෙන්නේ. ලෝකයේ මහ විශාල නොවේ. ඇයි මේක පටු වෙන්නේ ඇයි එක තැනකට? ඔයාලා මුළු ජීවිතේම මේ හරි ලස්සන බණ කතාවක්. ඉස්කෝලේ යන ළමයි හිතන්නේ එයාලගේ මුළු ජීවිතේම පන්ති කාමරේ හැදෙනවා කියලා. නිසා යා අනාගතේ බඳින කෙනා පන්ති කාමරෙන් හොයා ගන්නවා. එයාලා හිතන්නේ සම්පූර්ණ තමන්ගේ ජීවිතේ ටියුෂන් ක්ලාස් එක කියලා. එයා ඉගෙන ගන්න එකයි රැකියාවයි තමාගේ බිරිඳයි ඔක්කොම ටියුෂන් ක්ලාස් එකෙන් හොයනවා. එයා ටියුෂන් ක්ලාස් එකෙන් හොයනවා මුළු ජීවිතේම. ඊට පස්සේ ඔන්න එයා කැම්පස් එකට යනවා. කැම්පස් එකට ගියාම එයා හිතන්නේ මුළු ජීවිතේම මුළු ලෝකෙම අර කැම්පස් එක කියලා. මේ ලෝකේ මහ විශාලයිනේ. මේ ලෝකේ විශාලයි. සියලු සත්ව කොටස් ඉන්නේ කැම්පස් එකේ විතරක් නෙවෙයි. ඒ නිසා තමාව බැහැර කරලා, තමාව රිද්දලා, තමාට ගණන් උස්සගෙන යන චරිත පිටිපස්සේ ලුහු බඳින්න හොඳ නැහැ. ලුහු බඳින තාකල් දුක. ඔය එක ප්‍රශ්නයකට උත්තරයක්. සමස්තයක් වශයෙන් ගත්තොත් ප්‍රේමතෝ ජායති සෝකෝ ප්‍රේමතෝ ජායති බයං. ප්‍රේමය නිසාම සෝකය උපදින. ප්‍රේමය නිසාම බය උපදිනවා. ප්‍රේමතෝ විප්පමුත්තස්ස. ප්‍රේමය කියන එක හිතින් නැති කරගත්තොත් නත්ති සෝකෝ කුතෝ බයං. සෝකයක් නෑ මොන බයන්ත. කොච්චර දුක් අන්තරා මිනිස්සු විඳිනවද කියලා බලන්න. ප්‍රේමය නිසා, ආදරය නිසා, බැඳීම නිසා කොච්චර විඳිනවද? ඊළඟට පියතෝ ජායති සෝකෝ පියතෝ ජායති බයං පියතෝ විප්පමුත්තස්ස නත්ති සෝකෝ කුතෝ බයං. ප්‍රිය දේවල් නිසාමයි සෝකය උපදින්නේ. ප්‍රිය දේවල් නිසාමයි බය උපදින්නේ. ප්‍රිය දේවල් නැත්තම් කුමන වූ බයක්ද කුමන වූ සෝකයක්ද? දැන් මතකයිද විසාකා මහෝපාසිකාවට බුදුරජාණන් වහන්සේ වදාලා හරියට විසාකාට උදව් කරපු දිනියක් හිටියනේ මිනිබිරියක්. අවුරුදු 7ක දානි වෙනකොට ආයි විසාකා පිටිපස්සේ නැහැ හැම තැනම ගිහිල්ලා වැඩ ටික කරනවා ඔක්කොම හොයනවා අවුරුදු 7යි කෙල්ල. විසාකා 4 පොයිට සිල් ගන්නකොට ළඟින්ම ඉඳගෙන සිල් ගන්නවා. හොඳට බණ කියනවා බණ අහනවා බණ සාකච්ඡා කරනවා. ආරි ආදරේ විසාකා. මලා.
විසාකාට ලොකු ශෝකයක් ශෝකේ නෙමෙයි තුල සෝතාපන්න වෙච්ච විසාකා තුලත් එනී ගියා. ඊට පස්සේ තෙත වූ කොණ්ඩයක් අද තියෙන ඉන්දියාවේ සාමාන්‍යයෙන් අද ඉන්දියාවේ මල ගෙදරක් වුණාම ඒ පවුලේ පිරිමි අය කොණ්ඩේ කපා ගන්නවා. ඒකට ඉන්දියාවේ ඒ කාලේ බුද්ධ කාලේ ගෙදර මල ගෙදරක් වුණාම කාන්තාව ඔළුවට වතුර දා ගන්නවා. විසාකාත් ඒ ප්‍රවේණික වූ පාරම්පරික චාරිත්‍ර කළා. කොණ්ඩේට වතුර දාගෙන තෙත කොණ්ඩෙත් එක්ක විහෙරට ආව විසාකා. මොකෝ විසාකා මේ මූණ එල්ලගෙන තෙත කොණ්ඩයක් එක්ක ස්වාමීනි මිනිබිරි මලා උත්තර හිතට දැනෙන තරම් මේ මිනිබිරි ගොඩාක් ප්‍රියමනාප වෙන්න ඇති. ඊට පස්සේ කිව්වා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේ මිනිබිරි ගොඩාක් ප්‍රියමනාපයි. ගොඩාක් ප්‍රියයි. ගෙදර ඉන්නකොට හිනාවෙන් පිරීලා මගේ හැම කටයුත්තකටම උදව් වුණා. ඉතින් ඔය වගේ කුමාරිකාවෝ මේ සැවැත් නුවරම ඉන්න කුමාරිකාවෝ ඔයාගේ මිනිබිරි වුණොත් හොඳ නැද්ද? අනේ හොඳයි ස්වාමීනි. විසාකා මේ දවසට මේ සැවැත් නුවර ඔය වගේ චූටි ළමයි කොච්චර මැරෙනවද? ස්වාමීනි 10 15 දෙනාත් මැරෙනවා. අනිවාර්යෙන් දවසට එක්කෙනෙක් දෙන්නෙක් නම් මැරෙනවා මේ පොඩි අය. ඉතින් මේ සැවැත් නුවර ඉන්න පොඩි අය ඔක්කොම ඔයාගේ මොනුබුරෝ මිනිබිරියෝ වෙන්න ඔයා දැන් පැතුවා නම් හැමදාම ඔයාට කොණ්ඩේ තෙමාගෙන සෝකෙන් නේද ඉන්න වෙන්නේ කිව්වා. එතකොට තමයි විසාකාට තේරුනේ. විසාකා කෝ එක මිනිබිරියක්වත් එපා. විසාකා වස්තු 100ක් තියෙනකොට දුක් 100යි. වස්තු 90ක් තියෙනකොට දුක් 90යි. විසාකා ප්‍රිය දේවල් තියෙන එකයි නම් එක දුකයි. ඔයාලගේ ජීවිතවලට දවසින් දවස ප්‍රිය අය එක එක්කෙනා එකතු වෙනවා කියන්නේ. හිත බැඳෙන අය එක එක්කෙනා එකතු වෙනවා කියලා කියන්නේ. දුකමයි එකතු වෙන්නේ. තවත් අඬන්න. තවත් වැළපෙන්න. තවත් ශෝක කරන්න. තවත් තමන්ගේ දුක අනිත් අයට කිය යන්න. මේක තමයි ලෝකයේ ස්වභාවය. අඬන වැළපෙන ලෝකය. මේ ලෝකයේ හතරින්ම සියලු කෙලෙස් සිඳ දෙමු. තථාගතයන් සම්මා සම්බුදුරජාණන් වහන්සේ පහළ වුණා. මේ දේවල් අතරින්ම සියලු ශෝක සංතාප නිවන ලද රහත් මුනිවරු පහළ වුණා. රහත් මුනිවරු පහළ වුණා. කිසි දෙයකට බැඳීමක් නැති මුනිවරු පහළ වුණා. රම් රිදී කහවණු කිරීමත්. රට්ඨපාල කුමාරයා පැවිදි වුණා. පැවිදි වෙලා ගෙදරට දානට කැඳලා සිවුරු අරවන්න අම්මලා ප්ලෑන් කළා. කෙල්ලෝ ටික ඔක්කොම ලස්සනට සරසලා දානට වැඩපු ස්වාමීන් වහන්සේ වඩිනකොට ඒ කෙල්ලොන්ගේ ලස්සනට සරසපු කෙල්ලෝ ඉස්සරහට ගෙනල්ලා මේ ඉන්න කන්‍යාව ඔබ වහන්සේ වෙනුවෙන් සිවුර අත්හැරලා එවිල්ලා කන්සෙප්ට් වෙන්න කිව්වා. ඊට පස්සේ රට්ටපාල මේ ස්වාමීන් වහන්සේ මේ කවුද මේ? නැගිනවරු සිහිය උපදව ගන්න කිව්වා. ඊට පස්සේ ගේ මැද විශාල කන්දක් වගේ රෙද්දකින් වහලා තියෙනවා. ඒ රෙදි ටික අයින් කළා. තනිකර රත්තරන්. තනිකර මුතුමැණි. රට්ටපාල මේ ඔබ වෙනුවෙන් කිව්වා. මේ තියෙන තාත්තගේ වස්තුව විතරයි කිව්වා. මීට වඩා අම්මගේ වස්තුව වෙනම නිදන් වල තියෙනවා කිව්වා. ගෘහපතිය මේ රන් රිදී මුතුමැණික් වලට කරන්න දෙයක් නැත්තම් කරත් වල පටවගෙන ගිහිල්ලා ගංගානම් ගඟ මැදට දාන්න කිව්වා. කොහොමද? සිංහනාද අද ඕන එක්කෙනෙක් ෆෝන් එකක් දීලා ළඟට ගෙන්න ගත්තකි. ඈත ඉන්න කොල්ලෝ කෙල්ලන් ළඟට ගේනවනේ මැසේජ් එකෙන්. පොඩ්ඩක් මේ ෆෝන් එකෙන් chat කරලා බලන්න. නෑ ඔබ නැටුණ හැටි. ස්ත්‍රීන් ඇස් ඉදිරියේ තියලා. රන් රිදී මුතුමැණික් කඳු ගණන් ඇස් ඉදිරියේ තියලා. උන්වහන්සේලා සොලවන්න බැරි වුණා. රට්ටපාල තෙරු මයි හිතේ ඔය වෙනකොට රට්ටපාල තෙරු රහත් වෙලක් නෑ. කොහොමද? මෙහෙම බුද්ධ ශාසනය. මෙහෙම බුද්ධ ශාසනය. ඇලින් ගැටින් බැඳින් නැති. ඊළඟට බලන්න මහා කස්සප තෙරුන්ගේ විරාගය. උන්වහන්සේ අවුරුදු 12ක් බද්දා කාපිලානි සමග එකම ඇඳේ වාසය කළා, නිදාගත්තා. ඒ වෙනකොට මේ පිප්පලි කුමාරයා මහා කස්සප තෙරුන්ගේ ගිහි නම පිප්පලි කුමාරයාගේ රූපේ දෙවෙනි වෙනි බුදුරජාණන් වහන්සේට විතරයි. එච්චර ලස්සනයි. හැඩි දැඩි කඩවසන්.
බද්දා කාපිලානිගේ ශරීරය ලස්සන දෙවෙනි වෙන්නේ යසෝදරාවට විතරයි. එච්චර සුන්දරයි. ඒ දෙදෙනා අවුරුදු 12ක් එක ඇඳේ හිටියා. රාගසිතක් උපද්දවන්නේ නැතුව. එහෙම මුනිවරු හිටියා. ඒ යසෝදරා මහා රහත් තෙරණියගේ සංසාරේ පිවිතුරු ආදරේ උතුම් බඹසර ඒව සිහි කරන්න. ප්‍රේමයේ දුක විඳිනකොට පූජනීය ප්‍රේමයක් තිබුණ යසෝදරා කතාව සිහි කරන්න. හැබැයි ඒ පිවිතුරු ප්‍රේමයේ තුලත් ලෝක සදාතනික ධර්මතාවය සිද්ධ වුණා. ප්‍රේමතෝ ජායති සෝකෝ ප්‍රේමතෝ ජායති බය. ඒ මහා බෝධිසත්වයෝ යසෝදරාවන් සමග අතීතයේ කිඳුරන්ව වාසය කරද්දී ඔවුන් නැටුම් ගැයුම් වැයුමින් සතුටු විපරීතයෙන් සෙනෙහසින් ආදරෙන් හිටියා. දිනා මහා වැස්සක් ඇදහැළුණා. එතකොට කිඳුරා ගඟෙන් එහා පැත්තේ නටනවා. කිඳුරිය මේ පැත්තේ නටනවා. කිඳුරා බටනලා වයනවා. කිඳුරිය මෙහි නටනවා. ගඟෙන් මේ පැත්තට පයින්නවා මේ පැත්තට පයින්නවා ආදරෙන්. එක මොහොතේ එක අවස්ථාව එකපාරම ගඟේ වතුර වැඩි වුණා. ඈත පේනවා කිඳුරා. ඈත පේනවා කිඳුරිය. දෙන්නම දෙපැත්තක. ජීවිතේට කවදාවත් ඒ කිඳුරයි කිඳුරිය වෙන් වෙලා වාසය කරලා නැහැ. ඔය මේ පෙනි අඬා ඉඳලා තියෙනවා. වතුර ඉවරුණ ගමන්ම ඉක්මනට ඇවිල්ලා මේ කිඳුරයි කිඳුරිය වැඳගෙන ගොඩාක් ඇඬුවා. එක දවසක් වෙන්ව වාසය කරපු එක ගැන. එතකොට එදා ඉඳලා එකම එක දවසයි උන්ට අවුරුදු 100 ගණන් ආයුෂ එකම එක දවසයි වෙන්ව ඉඳලා තියෙන්නේ. ඒ කිඳුරයි කිඳුරි සෑම දවසම රාත්‍රියට ගොඩාක් අඬනවා කියනවා. එකම එක දවසක් වෙන් වෙච්ච එක සිහි කරලා. පිවිතුරු ප්‍රේමයක් තිබ්බ. ජීවිතේටම එකම එක දවසයි වෙන් වෙලා තියෙන්නේ. හැමදාම සතුටින් ඉඳලා තියෙනවා. එහෙම ආදරයකත් ඇඬිලා තිබ්බා. ප්‍රේමය නිසා දුක උපදිනවාමයි. ප්‍රේමය නිසා ශෝකය උපදිනවාමයි. ප්‍රේමය නිසා වැළපීම උපදිනවාමයි. අඬන එකේ පුදුමයක් නැහැ. කාමතෝ ජායති ශෝකෝ කාමතෝ ජායති බයං කාමතෝ විප්පමුත්තස්ස නත්ති ශෝකෝ කුතෝ බයං. කාමයේ නිසා ශෝකය උපදිනවාමයි. බය උපදිනවාමයි. ඒ නිසා කාමයෙන් රැස් කරගත් දේවල් රකින්න නේද? ගෙවල් දොරවල් ඕනන්නේ. දොරටු අටකොටු ඕනන්නේ. ගෙවල් වලට ඉබි දාන්න ඕනේ, ලොක් දාන්න ඕනේ. ඒ නිසා නේද? ඒ වගේම CCTV කැමරා ඕනන්නේ ඒක නිසා නේද? පොලිසි තියෙන්නේ මොකටද? බුද්ධි අංශ තියෙන්නේ මොකටද? ආරක්ෂක අංශ මොකටද? මේ ඔක්කොම කාමයේ රැකීම පිණිස. කාමයේ රැකීම පිණිස. ඒ නිසා හොඳට කල්පනා කරලා බලන්න මේ සත්‍යය විඳින දුක් අන්දරාව ගැන. ඉතින් ඒ නිසා ඊළඟට තමන් දහඩිය මහන්සියෙන් උපයා සපයාගත් දේවල් නැති වෙලා ගියෝ. අවසානයේ රාගයේ කාමයේ මුල් කරගෙනම එකතු කරගත්ත දේවල් තමන්ගෙන් නැති වෙවි යද්දී මිනිසු මැරෙන්නේ ශෝකයෙන්. මිනිසු මැරෙන්නේ බයෙන්. මල පෙරේතයෝ වෙලා එනවා. ප්‍රේතයෝ වෙලා එනවා. සාමාන්‍යයෙන් ගොඩාක් අය ආශා කරනවානේ කාමයට එක දැන් ඔන්න බලන්න. ඉස්සර ලිච්ඡවි කුමාරවරු දිවවරු වගේ ලස්සනට හිටියේ. ඔවුන් දවසක් සැනකෙලියකට යද්දී ඒ සැනකෙලියකට ඒ රටේම ප්‍රසිද්ධ ගණිකාව ඇවිල්ලා හිටියා. ඊට පස්සේ මේ ලිච්ඡවි කුමාරවරු එක එක්කෙනා කිව්වා මම අද මම ගන්නවා. අනිත් කෙනෙක් කිව්වා නෑ මේ ඔයා කලින් ඉඳලා තියෙන මම මෙයාව ගන්නවා. කියලා මේක කතාව බහින් බස් වීම සිද්ධ වෙලා අවසානයේ කෙනෙක් කනට ගැහුවා. මොකද යකෝ කනට ගැහුවේ කියලා අනිත් කෙනෙක් ගැහුවා. මේ රන්රුව දුර දිග ගිහිලා පොළු අරගෙන කඩු අරගෙන කිනිසි අරගෙන මරාගත්ත ලිච්ඡවි කුමාරව. දිව්‍ය පිරිසක් වගේ ගියාය. අවසානයේ මිනි කර තියාගෙන ලේ පෙරාගෙන විශාලා මහනුවර ළඟින් යනකොට සංඝයා බුදුරජාණන් වහන්සේට කියා හිටියා බලන්න ශාස්ත්‍රුන් වහන්සේ මේ මිනිසුන්ට වෙලා තියෙන දේ. රතියා ජායති සෝකෝ කාම රතිය නිසා දැක්කද සෝක ඉපදිච්ච හැටි. රතියා ජායති භයං ජීවිත භය ඉපදිච්ච හැටි දැක්කද. රතියා විප්පමුත්තස්ස නත්ති සෝකෝ කුතෝ භයං. ඒ කාම රතිය හිතෙන් අයින් කරගත්තොත් එහෙම ශෝකයක් නැහැ බයක් නැහැ. මේ බෙදා ගන්න බැරුව දඟලවිල්ල එකම ගෑන් ළමයට මේ කීප දෙනෙක් ආදරය කළා ඇති කරගන්නා වූ කලකෝලාහල මේ ප්‍රශ්න රැකියා ස්ථානයේ ප්‍රශ්න ගෙවල් වල ප්‍රශ්න මැසේජ් එකක් ආවොත් ඇති වෙන සැකය hina වුණොත් ඇති වෙන සැකය කෝල් කළොත් ඇති වෙන සැකය මේ ඔක්කොම කාම ගින්න නිසානේ. දැන් ඕනම තරුණියක්
ලස්සන තරුණයෙකුට ලස්සන තරුණියකට ආසයි. කැමති. නමුත් ඒ නිසාමයි බය. ලස්සන ගෑන් ළමෙක් ඉන්න ගෙදරට යන්තාක් පිරිනවනවද? ඒ හැම තැනකම බයයි ශෝකී උපදින. හොඳට බලන්න. තමන් වටිනාම දෙයක් ගත්තොත් අනතුරු ඒකෙන්ම වැඩි. ඒකෙන්ම වැඩි. ඉතින් ඒ නිසා මේ කරුණු කාරණා හොඳට තේරුම් ගන්න ඕන. ඊළඟට වැඩි ඕනේ දැන් අර තමන්ගේ කුඹුර වතුරට ගහගෙන ගිය ගොවියා අඬා වැළපුණු වෙලාවේ බුදුරජාණන් වහන්සේ වදාලා තණ්හාය ජායති සෝකෝ තණ්හාය ජායති භයං තණ්හාය විප්පමුත්තස්ස නත්ති සෝකෝ කුතෝ භයං තෘෂ්ණාව නිසාමයි ශෝකය උපදින්නේ තෘෂ්ණාව නිසාමයි බය උපදින්නේ තෘෂ්ණාව නැත්තම් ශෝකයක්වත් බයක්වත් නැහැ කියලා බුදුරජාණන් වහන්සේ වදාලා. ඉතින් පින්තුනි තව කාරණාවක් තියෙනවා. ඔබ ශෝක කරනවා නම් ඔබ යම් දෙයකට බයයි නම් ඔබ යම් දෙයකට ශෝක කරනවා නම් අනිවාර්යෙන් ඒක පිටිපස්සේ තියෙන එක්කෝ ප්‍රිය දෙයක් එක්කෝ ප්‍රේමයක් එක්කෝ කාමරතියක් එක්කෝ කාමයක් එක්කෝ තෘෂ්ණාව. ඔයින්තරෝ ශෝකේ හටගන්නේ නැහැ. ඔයින්තරෝ මේ බය හටගන්නේ නැහැ. වැළපීම් හටගන්නේ නැහැ. ඔය ඇස්වල කඳුළු පිරෙන්නේ ඒක නිසා. දැන් ඔය අඬන්නේ සතර සතිපට්ඨානෙ වැඩින්නේ නැහැ කියලාද? ඔය ශෝකේ සතර සතිපට්ඨානෙ වැඩින්නේ නැහැ කියලාද? නිවන නැහැ කියලාද ඔය අඬන්නේ? අඬන්නේ කාමයට. හොයන දේම හම්බ වෙයි. සංසාරෙත් ඔය දුකම හම්බ වෙයි. කරන්න දෙයක් නැහැ. සංසාරෙත් ඕකම හම්බ වෙයි. ඇඳිල්ලේ වැළපිල්ලේ ශෝකේ බය ඉවරයක් නැහැ. යන්න වෙනවා පටාචාරා වගේ යන්න වෙනවා. පටාචාරත් නම් බුදු කෙනෙක් හිටියා. ඒ වගේ ඉඳෝ යන්න වෙනවා. සුනාමි ව්‍යසන, ශාස්ත්‍ර ව්‍යසන, ඊළඟට වසංගත. දැන් බලන්න කොරෝනා රෝගීත්වය කොහොමද? මතකද අර එක රටක පවුලේ ඔක්කොටම කොරෝනා හැදුනා කියලා තට්ටු ගානකින් පැන්නේ? ශෝකය, බය කොහොමද? මේ ඔක්කොම කෙලෙස් නිසා නේද? මෙන්න මේ බණපද ටිකවත් ඇහෙන්නේ පින්වතුනි. ගෞතම බුද්ධ ශාසනයට මේ අවසාන යුගයේ. මේන් පස්සේ මේ ශීඝ්‍ර වෙන තාක්ෂණික සැඩපහර ඉදිරියේ හදවත ඇතුලේ ඇවිලෙන ගින්න රාග ගින්න ඉදිරියේ කාම ගින්න ඉදිරියේ පුංචි පැටව පවා කාමෙන් දැවෙද්දී රාගයෙන් දැවෙද්දී චූටි පැටව ඒටම හරියන්ට තාක්ෂණයක් තියෙද්දී ආයන කුමන දාමත් ඉදිරි ලෝකෙට දාම උරුම නැහැ. අවසාන යුගයයි මේ. පුළුවන් නම් ඔබ අතර එක්කෙනෙක් හරි ගැලවියන්. එක්කෙනෙක් හරි. ඔයාලා අතර එක්කෙනෙක් හරි ඇති කියලා මම මේ කැමැත්තෙන් මේ ධර්ම දේශනාව කළේ. මම හිතනවා මම කියන දේ ඔයාලට තේරෙනවා ඇති කියලා. ඔයාලා ඉගෙන ගත්ත පිරිසක්. යමක්කම තේරෙන පිරිසක්. තරුණ දරුවෝ තරහින්නේ කියන්නේ ආදරෙන් කියන්නේ. හැබැයි මේ ආදරේ සාසනික වශයෙන් දහමින් ඔබ සැනසෙත්වා කියලා. මේ ඔබ කළා හෝ නොකළා හෝ ශෝකයක් බයක් නැහැ. තමන් කරන දේ තමන්ටයි. මම ගැලවුණොත් මං ගැලවි. ඔයාලා ගැලවුණොත් ඔයාලට. අපි අතර බන්ධන නැහැ. ප්‍රේමය නිසා, ආලය නිසා, රාගය නිසා, කාමය නිසා, තෘෂ්ණාව නිසා, රතිය නිසා ශෝකෙම උපදින. බයමයි උපදින්න පුළුවන් නම් තේරුම් ගන්න. මේ අවසාන යුගයේ බුදුරජාණන් වහන්සේගේ දහමට ආස කරන්න. මේ දහමත් එක්ක එකතු වෙන්න. බුදුරජාණන් වහන්සේගේ බණ පද අහන්න ආස කරන්න. ගොඩාක් කුසල රැස් කරගන්න. ශ්‍රද්ධාව දියුණු කරගන්න. පන්සිල් පද පහ රකින්න. විවාහ වෙනකල් තරුණ දරුවෝ නම් විවාහ වෙනකල් කාම වැරදි කාම සේවනයෙන් ඈත්ව වාසය කරන්න. Taman නිසා කෙල්ලෙකුට හානියක් වෙන්න දෙන්න එපා. ඊළඟට Taman නිසා තව පිරිමිය පොළඹව ගන්න එපා. විවාහ වෙනකල් චරිත රැක ගන්න. ඒක බඹසර. විවාහයෙන් පස්සේ තමන්ගේ ස්වාමියා බිරිඳ හැර අනාචාරය දෙන්න එපා. ඒක ඔබගේ බඹසර. ඒ සීලෙන් ඔබ දෙව්ලොව උපද්දවන. හොඳට ධර්මය අහලා ශ්‍රුතේ දියුණු කරගන්න. මසුරු මල දුරු කරලා දන් දෙන්න. මේ රාගය නිසා, ප්‍රේමය නිසා, ඇල්ම නිසා දුක උපදිනවා කියන ඒ සනාතන ධර්ම තේරුම් ගන්න ප්‍රඥාව ඇති කරගන්න. අපිට හැම දෙයක්ම අත්හැරලා යන්න වෙනවා.
ඔබ යම් කෙනෙකුට දාදරේ අනිවාර්යෙන් යව අත්හරින්න වෙනවා. ඒක තමයි අනිත්‍ය. ආය හම්බ වෙන්නේ නැහැ. ප්‍රඥාව ඇති කරගන්න. ශ්‍රද්ධා, සීල, සුත, ත්‍යාග, ප්‍රඥා තමයි මේ දුකින් ගැලවෙන්න තියෙන හයිය. ඒ පහට මහන්සි වෙන්න. බණපද අහන්න, සත්පුරුෂ ඇසුර නිතර ලබන්න. ඔබගේ ජීවිතය සුවපත් කරන්න මේ බණපද වලට පුළුවන්. ඒ නිසා මේ දරුවන්ට, මේ පින්වතුන්ට, සියලු දෙනාට ශෝක බය දුරු කරවන්න මේ උතුම් ධර්මයෙන් පිහිට ලබන්න වාසනාව ඇති වේවා කියලා.